ඔයාලා හැමෝම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට වෙනස්ම විදිහකට ගොඩක් රසට ලස්සනට කැරට් හදන හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ වෙනස්ම විදිහට ගොඩක් ලස්සනට රසට කැරට් හදන්න අවශ්‍ය කරන්නේ මොනවද, හදන්නේ කොහොමද කියලා බලමු. ඩෝ එකට කැරට්, ලුණු, cornstarch වතුර අවශ්‍ය වෙනවා. සෝස් එකට soy sauce, oyster sauce, peanut butter, green onion, olive oil, සීනි, ginger garlic paste, paprika අවශ්‍ය වෙනවා. අවශ්‍ය ප්‍රමාණයෙන් වීඩියෝ එකේ වගේම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් දාලා තියෙනවා. පීල් කරලා මේ වගේ පෙති කපපු කැරට් ටිකට වතුර මේස හැඳි දෙකක් දාලා මයික්‍රෝවේව් කරනවා. එහෙම නැත්නම් ස්ටීම් කරලා අරගන්නත් පුළුවන්. ඉතින් මේ වගේ අතින් තද කරනකොට පොඩි කරගන්න පුළුවන් වෙන්න කැරට් ටික ස්ටීම් කරගන්න ඕනේ. එග් බීටරයක් හරි බ්ලෙන්ඩර් එකක් හරි පාවිච්චි කරලා කැරට් ටික හොඳටම පොඩි කරගන්නවා. පොඩි කරගත්ත කැරට් ටිකට ලුණු ටික එකතු කරලා හොඳින් කලවම් කරනවා. cornstarch එකතු කරලා ඩෝ එක හදනවා. cornstarch වෙනුවට potato starch, tapioca starch, එහෙම නැත්නම් පිටි එකතු කරන්න පුළුවන්. ඉතින් මේ කැරට් ටික හදලා ප්ලේට් එකේ තිබ්බහම ප්ලේට් එකෙන් ගන්න බැරුව ප්ලේට් එකේ ඇලෙන නිසා මම මේ වගේ ක්ලීන් රැප් එකක් ප්ලේට් එකට උඩින් දානවා. ඉතින් ඔයාලට ලන්ච් ෂීට් එකක් වගේ දාලා අරගන්නත් පුළුවන්. අත් දෙකේ තෙල් ටිකක් තවරගෙන ඩෝ එකකින් තේ හැඳි භාගයක ප්‍රමාණයක් විතර අතට අරගෙන මේ වගේ පොඩියට බෝලයක් හදලා අතේ චූටි ඇඟිල්ල මැද්දට තියලා තද කරලා පොඩි හිලක් හදනවා. ඒ වගේ හදපු ඒවා සෙලෝපේන් එක දාපු ප්ලේට් එකේ තියෙනවා. ඉතින් මේ විදිහට කැරට් ටික හදනවා. මේ තියෙන්නේ කැරට් ඩෝ එකෙන් හදපු ටික. ඊළඟට වතුර එකක් හොඳින් උතුරන්න තියෙනවා. හොඳින් උතුරන වතුර එකට අතින් මේ වගේ හදපු කැරට් ටික එකතු කරනවා. ඉතින් මේ කැරට් ටික මේ වගේ පාට වෙනස් වෙලා හොඳට තැම්බෙනකොට ස්ට්‍රේන් එකකට දාලා වතුර ටික අයින් කරනවා. ඊළඟට මේ කැරට් ටික ඇල් වතුරෙන් රින්ස් කරලා වතුර බේරලා අරගන්නවා. සෙපරේට් බෝල් එකකට සීනි දානවා. සෝයි සෝස් එකතු කරනවා. ඔයිස්ටර් සෝස් එකතු කරනවා. සීනි ටික දිය වෙන්න කලවම් කරනවා. පීනට් බටර් එකතු කරනවා. චොප් කරපු ග්‍රීන් අනියන් ටිකක් දානවා. මේ ටික හොඳින් කලවම් කරනවා. ඔලිව් තෙල් රත් වෙන්න තියෙනවා. රත් කරපු ඔලිව් තෙල් ටික සෝස් එකට දාලා හොඳින් කලවම් කරලා කැරට් ටික සෝස් එකට දානවා. කැරට් ටිකේ සෝස් ටික හොඳින් තවරලා ප්ලේට් එකකට දානවා. ඉතින් ඔයාලත් නිතර හදනවට වඩා ටිකක් මේ වගේ වෙනස් විදිහටත් කැරට් try කරලා බලන්න. ඒ වගේම ගොඩක් ලස්සනට කෑම මේසයකට උනත් මේ විදිහට කැරට් හදලා පිළිගන්වන්නත් පුළුවන්. ඔයාලත් මගේ මේ කැරට් වීඩියෝ එකට කැමති නම් ඔයාලගේ යාළුවෝ එක්කත් share කරලා ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් දීලා ජානකීස් කිචන් එක subscribe කරලා නැත්නම් subscribe කරලා
ඊළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයිත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.